සුබ දවසක් වේවා. අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ SL Film 1 YouTube channel එකට. අදත් ඔයාලා වෙනුවෙන් මම අරගෙන ආවේ 2026 අලුතින්ම රිලීස් වුණ සුපිරි ලව් ස්ටෝරි එකක් තියෙන ඉදයම් මුරලි කියන ටැමිල් මූවි එක. ඉතින් මේ කතාව පටන් ගන්නේ අභ්‍යවකාශ යානයක ඉන්න සෑම් කියන ඉන්දියන් ගෑල් ළමෙක්ට පෘථිවියේ ඉන්න එයාගේ පවුලේ අය sannivedana යන්ත්‍රයකින් කතා කරනවත් එක්කම මේ සිද්ධියත් එක්ක කතාව මාස ගාණක් පස්සට යනවා. මේ ඉන්නේ තංගයාගේ අක්කගේ පුතෙක් වෙන ඉදයාගේ කසාදෙට ලෑස්ති වෙන ගමන් තමයි ඉන්නේ. කසාදෙට දවස් 2යි තියෙන්නේ. ඒත් ඉදයා නම් එයාගේ යාළුවොත් එක්ක තාම US වල ඉන්න නිසා ඉදයාගේ මාමා කලබල වෙලා ඉදයාගේ යාළුවෙක්ට කෝල් කරලා බනින්න ගන්නවා. තාම ඔයාලා පිටත් උනේ නැද්ද කියලා අහලා. ඉතින් මාමගේ කෝල් එකත් එක්ක ඉදයයි යාළුවෝ සෙට් එකයි ඉක්මනින්ම ලෑස්ති වෙලා එයාපෝට් එකට ගිහිල්ලා ෆ්ලයිට් එක අල්ලගන්නවා. මෙයාලා බිස්නස් ක්ලාස් එකේ තමයි එන්නේ. ඉදයා වොෂ්රූම් එකට ගිහින් එන්න යනවා. මේ අතරේ ඉදයාගේ සීට් එක ළඟ ඉන්න කෙනෙක්ට කෝල් එකක් එනවා. එයා ෆෝන් එක ආන්සර් කළාම කෙනෙක් මෙයාට බනින්න ගන්නවා. කසාදේ තියෙනවා. ඒක ගැන ඔයාට ගාණක්වත් නෑ නේද කියලා. තාම ඔහෙට වෙලා මොනවද කරන්න කියලා මේ කෙනා අහනවා. ඉතින් මෙතනදී ඇත්තටම වෙලා තියෙන්නේ ඉදයා එයාගේ ෆෝන් එක කියලා හිතලා මෙතන ඉන්න සූර්යා කියන කෙනාගේ ෆෝන් එක තමයි අරගෙන ගිහිල්ලා තියෙන්නේ. මොකද මෙයාලා දෙන්නගෙම ෆෝන් එක වගේ සූර්යා ඉදයා ආවම කියනවා මගේ ෆෝන් එක දීලා ඔයාගේ ෆෝන් එක ගන්න කියලා. ඒත් එකම සූර්යා කියනවා කසාදෙට ඔයා හෙට ආවේ නැත්තම් මැරුම් කන්න තමයි වෙන්නේ කියලා ඔයාගේ මාමා කෝල් කරලා හොඳටම බැන්න කියලා. ඉදයාට නම් මේක ටිකක් අවුල් දැන්. එතකොටම ඉදයාගේ යාළුවෙක් සූර්යාට කියනවා සර් මෙයා කසාදෙට දවසක් තියාගෙන මෙහෙ මොකද කරන්න කියලා ඉදයාගෙන් අහන්න කියලා. ඒත් එකම සූර්යා කියනවා ඔයාලා මට මොකක් හරි කතාවක් කියන්න නේද හදන්නේ? මම නම් වැඩි කතා අහන්න කැමති කෙනෙක් නෙමෙයි කියලා. ඒත් ඉතින් ඉදයාගේ යාළුවන්ට ඕනේ සූර්යාට ඉදයාගේ ලව් ස්ටෝරි එක ගැන කියන්න. ඉදයාගේ යාළුවන්ගේ බලකිරීම නිසා සූර්යාට ඉදයාගේ කතාව අහන්නම වෙනවා. ඉතින් ඉදයාගේ කතාව පටන් ගන්නේ ඉදයාගේ පොඩි කාලෙන්. ඉදයාගේ පොඩි කාලේ කියන්නේ දැන් කාලේ පොඩ්ඩෝ වගේ ෆෝන් එක ගෙවුණු ජීවිතයක් නෙමෙයි. ඉදයා 80 90 දශකේ ළමයි. ඒ කාලේ හොඳම ළමා කාලයක් තිබුණු කෙනෙක් තමයි ඉදයා කියලා කියන්නේ. යාළුවොත් එක්ක හවසට සෙල්ලම් කරන එක, හවසට පොඩි පෙට්ටිය ටීවී එකෙන් කාටුන් එකක් බලලා ඉස්කෝලේ ඇරිලා එන වෙලාවට රුපියල් 2ට පහට තියෙන අයිස් එකක් අරගෙන කන ගමන් යාළුවොත් එක්ක ගෙදර ආපු අතීතයක් තියෙන කෙනෙක් තමයි ඉදයා කියලා කියන්නේ. ඉදයාට අම්මයි තාත්තයි දෙන්නම නැහැ. ඉදයාගේ අම්මයි තාත්තයි දෙන්නම ඉදයාගේ මාමා තමයි. ඉදයා ස්කූල් එකේ වැඩියෙන්ම කැමති ස්කූල් එකේ ගීතා කියන ඉංග්‍රීසි ටීචර්ට. ගීතා මිස් ඉදයාලට ගොඩක්ම ආදරෙයි. ඉතින් ඒ වගේම තමයි ඉදයාට හොඳම යාළුවෝ දෙන්නෙක් ඉන්නවා ප්‍රභූ ඩේවිඩ් කියලා. ප්‍රභූ ඩේවිඩ් දෙන්න ඉදයාට එක දේවල් කියලා දෙනවා. දතක් වැටුනොත් එහෙම ඒ දත ලේනට දෙන්න ඕනේ. එහෙමනොත් තමයි අහබව් දතක් එන්නේ. ආය පළතුරු කනකොට ඇට ගිල්නොත් එහෙම ඒවා බඩේ පැලවෙනවා වගේ කතා ඉදයාගේ යාළුවෝ දෙන්න ඉදයාට කියනවා. ඉදයාටත් එයාගේ යාළුවන්ව හොඳටම විශ්වාසයි. දවසක් ඉදයා යාළුවෝ දෙන්නත් එක්ක ටීවී බලන ගමන් ඉද්දී එයාලා දකිනවා කපල් එකක් කිස් කරන සිද්ධිය. ඉදයා යාළුවන්ගෙන් අහනවා ඒ මොකක්ද වෙන්නේ කියලා. ඉදයාගේ යාළුවෝ දෙන්න ඉදයාට කියනවා ඔයා ඒකවත් දන්නේ නැද්ද? ඒ දෙන්න ළමෙක් හදන්න තමයි ප්ලෑන් කරන්න කියලා. කිස් කරාම තමයි ළමයි හම්බ වෙන්නේ කියලා යාළුවෝ දෙන්න ඉදයාට කියලා දෙනවා. ඉදයාට යාළුවන්ටත් වඩා සුවර් සීනියර් අයියා කෙනෙක් ඉන්නවා සචින් කියලා. ඉදයා සචින් අයියාගෙන් ගිහින් අහනවා යාළුවෝ කියපු කතාව ඇත්තද කියලා. සචින් අයියාත් කියනවා ඔව් කිස් කළාම තමයි ළමයි හම්බ වෙන්නේ කියලා. ඒ වගේ දන්නේ නැති ඕනෙම දෙයක් තියෙනවා නම් මගෙන් අහන්න කියලා සචින් ඉදයාට කියනවා. ඉදයා ඇනුවල් ඩේ ෆන්ක්ෂන් එකක ඉදිරිපත් කිරීමක් කරනවා. ඉදයාට පිරිසක් ඉස්සරහා කතා කරන්න බය ගතියක් එනවා. ගීතා ටීචර් ඉදයාව දිරිගන්නන නිසා ඉදයාට හොඳින් ඉදිරිපත් කිරීම කරන්න පුළුවන් වෙනවා. ඉතින් ගීතා ටීචර් අවසානයේ ඉදයා මේක හොඳටම කරපු නිසා ඉදයාට කිස් එකකුත් දෙනවා. ඉදයා ගෙදර ගිහින් නිදාගෙන ඉදී තමයි එයාට මතක් වෙන්නේ කිස් කළාම ළමයි හම්බෙනවා කියපු කතාව. ඉතින් එතන ඉඳලා ඉදයා යාළුවොත් එක්ක ඉස්කෝලේ යන හැම දවසෙම බලන්නේ ගීතා මිස්ගේ බඩ ලොකු වෙනවද කියලා. ඔන්න ඉතින් ටික දවසක් යද්දී ගීතා ටීචරට ඇත්තටම බබෙක් ලැබෙන්න එනවා. ඉදයා හිතනවා දැන් නම් වැඩේ හරි ටීචර්ගේ බඩේ ඉන්නේ මගේ ළමයා තමයි කියලා. ඒ නිසා ඉදයා ගීතා ටීචරට ගොඩක් උදව් කරන්න ගන්නවා. ඒ විතරක් නෙමෙයි. ඉදයා ටීචර්ව ගොඩක් හොඳට බලා ගන්න තමයි ඉදයා උත්සාහ කරන්නේ ස්කූල් එක ඇතුලේ. ඉතින් මේ විදිහට කාලය ගත වෙලා යනවා. දවසක් රෑ හොඳටම වහින්න ගන්නවා. ඉදයාට බය හිතිලා යාළුවෝ දෙන්නත් එක්ක ගීතා ටීචර් නැවතිලා ඉන්න ගෙදරට යනකොට ගීතා ටීචරට බබා ලැබෙන්න අමාරු වෙලා තියෙනවා. ඉදයා යාළුවෝ ඉක්මනින්ම ටීචර්ව ට්‍රීවිල් එකකින් හොස්පිටල් එකකට අරගෙන යනවා. ඉදයා දැන් හොඳටම බය වෙලා තමයි ඉන්නේ. බබාගේ තාත්තගේ නම පුරවන්න තියෙන තැන ඉදයා එයාගේ නම තමා ලියන්නේ. ටැක්සි ඩ්‍රයිවර් ඉදයාටයි එයාගේ යාළුවෝ දෙන්නටයි කියනවා මම ටීචර්ගේ පවුලයට දැන්නුවා අපි දැන් යමු කියලා.
ඩ්‍රයිවර් මෙයාලට කියනවා ඔයාලා ටීචර් වෙනුවෙන් හොඳ දෙයක් කළේ කියලා. එතකොට යාළුවෝ දෙන්න කියනවා ටීචර් වෙනුවෙන් නෙමෙයි අපි ඒක කළේ ඉදයාගේ නෝනා වෙනුවෙන් කියලා. ටැක්සි ඩ්‍රයිවර් hina වෙලා කියනවා මේ ලෝකේ හැම කොල්ලෙක්ම වගේ ටීචර් කෙනෙක්ට ආදරය කරලා තියෙනව නේද? ඉතින් එතනින් තමයි හැම කොල්ලෙක්ගෙම one side love එක පටන් ගන්න කියලා. ඉදයා එදා හොස්පිටල් එකෙන් ආවට පස්සේ ඉදයා කවදාවත් ගීතා මිස්සව දැකලා නැහැ. එයා වෙන ස්කූල් එකකට ට්‍රාන්ස්ෆර් වෙලා තියෙනවා. ඉතින් මේ කතාව අහගෙන ඉන්න සූර්ය අහනවා ඉදයා ගීතා ටීචර්ගේ මහත්තයා විදියට අස්සන දානකම් එයාගේ මහත්තයා මොනවද කළේ කියලා. ඉදයාගේ යාළුවෙක් කියනවා සර් එයා බැටළු එඬේරුවෙක් ගීතා ටීචර්ගේ මහත්තයා පිටරට තමයි හිටියේ කියලා. යාළුවා කියනවා ඒ විදියට තමයි ඉදයාගේ පළවෙනි වතාවට හදවත බිඳුනේ කියලා. සූර්ය කියනවා ඔයාට සෙට් උනේ නැති ආදර කතා කියන්න එපා මචං. හරි ගියපේවා විතරක් මට කියන්න කියලා. ඔන්න ඉතින් ඊට පස්සේ මේ කතාව යන්නේ 2006 අවුරුද්දට. දැන් ඉදයා ස්කූල් එකේ අවසාන එක්සෑම් එකට ඉගෙන ගන්න ගමන් තමයි ඉන්නේ. ඉදයා බොයිස් ස්කූල් එකකට තමයි යන්නේ. ඉදයා ස්කූල් ඇරුණ ගමන් එයාගේ ස්කූල් එකේ යාළුවෝ දාලා වෙන ස්කූල් එකක කොල්ලෙක් එක්ක බයික් එකේ හොර ගමනක් යන්න පුරුදු වෙලා ඉන්නවා. ඉදයා මේ විදියට කරන එක ගැන ඉදයාගේ ස්කූල් එකේ ළඟම යාළුවෝ දෙන්නට නම් එච්චර අල්ලන්නේ නැහැ. ඩේවිඩ් ප්‍රභූ දෙන්න හිතන්නේ ඉදයා යාළුව කපලා මැරෙක් වගේ කොල්ලෙක් එක්ක රවුම් ගහනවා කියලා. ඩේවිඩ් ප්‍රභූ දෙන්න දවසක් ඉදයාගෙන් අහනවා ඔයා කොහෙද මේ මැරයා වගේ ඩයල් එකත් එක්ක රවුම් ගහන්නේ කියලා. ඉදයා මුලින්ම කියනවා මේ මැරෙක් නෙමෙයි මේ ඉන්නේ මගේ යාළුවා ජුජු කියලා. ඩේවිඩ් අහනවා ඔයාලා දෙන්න හවස් වෙනකොට කොහෙද යන්නේ කියලා. ඔන්න ඉතින් ඉදයා යාලා හවස් වෙද්දි හොරෙන්ම යන්නේ මොකටද කියලා මේ යාළුවෝ දෙන්නට කියන්න ගන්නවා. ඉදයාට ගෑල් ළමෙක්ට හිත ගිහින් තියෙනවා මේ ගෑල් ළමයා ටෙනිස් ගහන්න වගේම ටියුෂන් එකකට එනවා. ඉදයා මේ ගෑල් ළමයා බලන්න තමයි ජුජු එක්ක ටෙනිස් ගහන්නයි ටියුෂන් ක්ලාස් එකටයි දෙකටම යන්නේ. ඉදයාට හිත ගියපු ගෑල් ළමයාගේ නම සෑම්. සෑම්ගේ යාළුවට ලයින් දාන්නේ ජුජු. ඉදයා දැන් ගොඩක් කල් ඉඳන් හිතේ තියාගෙන හිටියට සෑම්ට මේ ගැන කියා ගන්න බැරි වෙලා තියෙනවා. ටියුෂන් ක්ලාස් එකේ ජුජු සර් ඉස්සරහා ජෝක් කරලා හයිලයිට් වෙලා පේනවා. ඒ නිසා සෑම්ලා බබා ජුජුව දන්නවා. මේ කතාව ඩේවිඩ් ප්‍රභූ දෙන්න ඇහුවට පස්සේ ඊළඟ දවසේ ඉඳලා ඉදයාලටත් කලින් ටියුෂන් ක්ලාස් එකට එනවා. ඉදයාලා ඉන්නේ බොයිස් කොලේජ් එකක. එයාලගේ පන්තිභාර සර් දවසක් කියනවා සුනාමි අරමුදලට සල්ලි එකතු කරන්න ස්කූල් වගේ එකට යන්න ඕනේ. ඒකට ළමයි ටිකක් ඕනේ ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙන්න කියලා. මේ ස්කූල් අතරේ සෑම්ගේ ස්කූල් එකක් තියෙන නිසා ඉදයා ප්‍රභූ ඩේවිඩ් තුන්දෙනාම ස්වේච්ඡාවෙන් මේකට ඉදිරිපත් වෙනවා. ඉතින් කොල්ලෝ සෙට් එකත් එක්ක සෑම්ලගේ බාලිකා ස්කූල් එකට ගියාට පස්සේ ඉදයා සෑම්ලගේ ක්ලාස් එකට යනවා. සෑම් එයාගේ නටරාජ් කවකටු පෙට්ටියේ දාලා තිබුණු මුදල් නෝට්ටුවක් අරගෙන සෑම්ට දෙනවා. ඉදයාටයි යාළුවන්ටයි නම් පට්ටම හැපි. ඉදයා සෑම් දුන්න මුදල් නෝට්ටුව එයා ළඟම තියාගන්නවා. ඉතින් මේ විදියට දවස් ගෙවිලා යනවා. සෑම්ටත් තේරෙනවා ඉදයා එයා ඕනෙකමින් බලනවා තමයි කියලා. ඔන්න ඉතින් සෑම්ගේ බර්ත්ඩේ පාටි එකට ඉදයාටයි එයාගේ යාළුවන්ටයි සෑම් ආරාධනා කරනවා. ඉතින් සෑම් කියන්නේ විශේෂම අයට විතරයි එයා ආරාධනා කරන්න කියලා. ඉදයාට පට්ටම සතුටුයි සෑම් එයාලට විශේෂයෙන්ම ආරාධනා කරපු නිසා. ඉදයා නම් හිතන්නේ එයාගේ හිතේ තියෙන අදහසත් හරියයි කියලා. ඒ වගේම තමයි ඉදයා හිතාගෙන ඉන්නේ බර්ත්ඩේ පාටි එකේදී සෑම්ට ප්‍රොපෝස් කරන්න. ඔන්න ඉදයා යාළුවෝයි සෑම්ගේ බර්ත්ඩේ පාටි එකට වෙලා ඉන්නවා. සෑමුත් මෙයාලට කෝල්ඩ් ඩ්‍රින්ක්ස් එහෙම ගෙනත් දෙනවා. හැබැයි මාරම සෙට් එකක් බර්ත්ඩේ පාටි එකට ඇවිල්ලා ඉන්නවා. ටියුෂන් එකේ හැමෝම වගේ බර්ත්ඩේ පාටි එකට ඇවිල්ලා ඉන්න නිසා ඉදයාට ටිකක් අවුල් යනවා. මොකද ඉදයා හිතාගෙන හිටියේ විශේෂයෙන්ම සෑම් එයාලට විතරක් ආරාධනා කළා කියලා. කේක් කපන්න ලං වෙද්දි තමයි ඉදයාලට ඇස් අදහා ගන්න බැරි වෙන්නේ. සෑම් කියන්නේ එක්කෙනෙක් නෙමෙයි එයාලා ට්වින්ස්ලා කියලා ඉදයාලා දැනගන්නේ ඒ වෙලාවේ තමයි. ඉතින් ටෙනිස් ගහන්න ඇවිල්ලා තියෙන්නේ සංයුක්තා ටියුෂන් එකට ඇවිල්ලා තියෙන්නේ සමන්තා. ඉතින් එක වගේම දෙන්නෙක් දැක්කට පස්සේ ඉදයාට නම් පට්ටම අවුල් යනවා. ජුජු නම් කියන්නේ ඔයා ආදරය කළේ ටියුෂන් එකේ දැකපු සෑම්ටනේ ඒ නිසා ඔයා ඒ කෙල්ලට ප්‍රොපෝස් කරන්න කියලා. සෑම්ගේ යාළුවෙක් ඉදයාට කතා කරලා කියනවා මේ දෙන්නගෙන් ටියුෂන් ක්ලාස් එකට එන්නේ කවුද කියලා ඔයාට අඳුන ගන්න පුළුවන්ද කියලා. ඉතින් වැරදි කෙනාව තමයි පෙන්වන්නේ. ඉතින් මේ වෙලාවේ සමන්තා ඉදයාට කියනවා ඔයාට මාව අඳුන ගන්න බැරි වුණා නේද කියලා. ඉතින් මේකට ඉදයාට පට්ටම අවුල් යනවා. ජුජුත් එදාම දැනගන්නවා එයාගේ ක්‍රෂ් එකටත් කොල්ලෙක් ඉන්නවා කියලා. ඉතින් එදයින් පස්සේ ඉදයාවත් ජුජුවත් ටියුෂන් ක්ලාස් එකටවත් ටෙනිස් ප්‍රැක්ටිස්වත් යන්නේ නැහැ. මොකද ඉදයාට තේරෙන්නේ නැහැ ට්වින්ස්ලා දෙන්නගෙන් එයා ආදරය කළේ කාටද කියලා. ඉතින් ඉදයාගේ මේ ස්ටෝරි එක ඉදයායි ඉදයාගේ යාළුවෝයි සූර්යයට කියන ගමන් ඉන්නේ. සූර්ය අහනවා ඊට පස්සේ මොකද උනේ කියලා. ඉදයාගේ යාළුව ආයමත් කතාව කන්ටිනියු කරනවා. ඉදයාගේ ඒ කියා ගන්න බැරි වුණ ලව් එකෙන් පස්සේ ඉදයාලා 2011 කොලේජ් යන්න කියලා චෙන්නයි වලට ෂිෆ්ට් වෙලා දෙනවා. ඉදයාගේ මාමත්
මෙයාලත් එක්ක චෙන්නයි වලට ඇවිල්ලා තියෙනවා. ඉදයාගේ මාමා වර්ල්ඩ් කප් එක ගමේ හැමෝම එක්ක බලන්න එයාගේ ටෙරස් එකේ ස්ක්‍රීන් එකක් දාලා තියෙනවා. මෙතනට මේ පැත්තේ මන්ට්‍රීගේ මැරියෝ සෙට් එකකුත් එනවා. ඉදයාගේ යාළුවා ඩේවිඩ් දැන් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. ඉතින් මෙතනට ආපු මැරියෝ ඩ්‍රින්ක් එකක් ගන්න ගමන් ඩේවිඩ්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ගෙන් බයිට් ඉල්ලනවා අරක්කු වලට. සිටිය දැක්කට පස්සේ ඉදයාගේ මාමා මේ මැරයන්ට බනිනවා. මැච් එක බලන්න පොඩි අය පවා ඇවිල්ලා ඉන්නවා. ඒ නිසා මේ විදියට හැසිරෙන්න එපා කියලා. මැරියෝ ඉදයාගේ මාමා එක්ක රණ්ඩු වෙන්න හදනවා. ඉදයාත් මේ රණ්ඩුව නවත්තන්න හැදුවත් මැරියෝ මෙයාලට පහර දෙන්න එන නිසා ඉදයා මැරියෝ හැමෝටම පහර දෙන්න ගන්නවා. අවසානයේ එක මැරයෙක් ගිනිගත්තු ලී එකකින් ඉදයාගේ ඔළුවට පහර දෙනවා. ඉදයාට ඇස් අර ගන්නවත් බැරි වෙනවා. මේ සිද්ධියත් එක්ක එයාව හොස්පිටල් එකට ඇඩ්මිට් කරනවා. ඉදයාට ටික ටික ඇස් අරින්න පුළුවන් වෙනවත් එක්කම ඉදයා දකින්නේ ලස්සන තරුණියක්ව. ඉතින් මෙයා ડોක්ටර් කෙනෙක්. ඉදයාට මේ තරුණියව දැක්ක ගමන්ම එයාට හිත යනවා. ඉදයා යාළුවෝයි හොස්පිටල් එකේ ඉද්දී එයාලට හුරු පුරුදු කටහඬක් ඇහෙනවා. මෙයාලා හැරලා බලද්දී මේ ඉන්නේ ඉදයාලගේ සීනියර් සචින් අයියා. සචින් දැන් ડોක්ටර් කෙනෙක්. ඉදයා සචින් එක්ක කතා කරන ගමන් අහනවා කිස් කලාම ළමයි හම්බෙනවා කියපු කෙනා කොහොමද ડોක්ටර් කෙනෙක් උනේ කියලා. සචින් එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ලාඩෝව ඉදයාලට අඳුන්ලා දෙනවා. එයාත් ડોක්ටර් කෙනෙක්. හොඳම සිද්ධිය කියන්නේ ලාඩෝගේ යාළුවා තමා ඉදයා දැකපු ලස්සනම ડોක්ටර්. එයාගේ නම අම්මු. අම්මු ඉදයාට කියනවා ඇස්වල අමාරුවක් ආවොත් ඉක්මනින්ම හොස්පිටල් එකට එන්න කියලා. ඔන්න ඉතින් ඊළඟ දවසේ ඇස්වලට අමාරුවක් තිබුණේ නැති වුණත් අම්මු බලන්න ඉදයා හොස්පිටල් එකට එනවා. ඉදයාට හොස්පිටල් එක ළඟදී අමාරු වුණු ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක්ට උදව් කරන්න සිද්ධ වෙනවා. ඉදයා තමා මෙයාව උස්සගෙන එකගෙන යන්නේ. මෙතන ඉන්න නර්ස්ලා ඉදයා මේ ප්‍රෙග්නන්ට් කාන්තාවගේ මහත්තයා කියලා හිතාගෙන ඉදයාව බලෙන්ම ලේබර් රූම් එකට අරගෙන යනවා. ඒ විතරක් නෙමෙයි මෙයාලා ඉදයාට බනින්න ගන්නවා වයිෆ්ගේ විස්තර මුකුත්ම දන්නේ නැහැ කියලා. ඉතින් මෙතනට ඉදයා කැමති ડોක්ටර්ත් එනවා. ඉදයාගේ හිත ගියපු අම්මු තාම ට්‍රේනින් වෙන ડોක්ටර් කෙනෙක්. ඉතින් මේ සිද්ධියත් එක්ක ඉදයා ගෙදර ගියාට පස්සේ සචින් වගේම ඉදයාගේ යාළුවෝ hina වෙන්න ගන්නවා. ඉදයාගේ යාළුවෝ ඉදයාගේ මාමත් එක්ක පොඩි ඩ්‍රින්ක් එකක් ගන්න ගමන් තමයි ඉන්නේ. ඒ වෙලාවේ සචින්ට ලාඩෝගෙන් කෝල් එකක් එනවා. ලාඩෝ කියන්නේ එයාලව ට්‍රැෆික් පොලිසියෙන් අල්ලගෙන ඉන්නවා කියලා. ඉදයා විතරයි ඩ්‍රින්ක්ස් අරගෙන නැත්තේ අනිත් හැමෝම බීලා තමයි ඉන්නේ. ඉදයා එයාගේ මාමා යාළුවෝ එක්ක ලාඩෝලා ඉන්න තැනට යනවා. ඉදයා ගිහින් බලද්දී ලාඩෝ ඩ්‍රින්ක්ස් අරගෙන ඉන්න නිසා තමයි පොලිසියෙන් මෙයාලව නවත්තලා තියෙන්නේ. හැබැයි ලාඩෝ බිව්වට අම්මු බීලා නැහැ. අම්මු තමයි කා එක අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉදයා මේ ගැන ඉහළ පොලිස් නිලධාරියෙක්ට පැමිණිලි කරලා මෙයාලව මෙතනින් එක්කගෙන යනවා. ඉදයා අම්මුලගේ කා එකේ ගියපු නිසා ඉදයාලගේ වාහනේ අරගෙන යන්න කෙනෙක් නැහැ. ඉදයාගේ මාමා වාහනේ අරගෙන යන්න ගිහින් මෙයාලවත් පොලිසියෙන් අල්ලගන්නවා. මෙයාලා බීලා හිටපු නිසා සෙට් එකම පොලිසියට අරගෙන යනවා. ඉදයා අම්මුවයි ලාඩෝවයි එයාලගේ ගෙදරට තමයි එක්කගෙන යන්නේ. ලාඩෝට ටිකක් වෙරි නිසා එයා ආපු ගමන්ම නිදා ගන්නවා. අම්මු ඉදයා දෙන්නත් එක්ක කතා කරන ගමන් එයාලගේ විස්තර දැනගන්නවා. අම්මු කියන්නේ අහිංසක ගෑල් ළමයි. අම්මුගේ තාත්තා නිතරම කෝල් කරලා අම්මු ගැන හොයලා බලනවා. ඉදයා අම්මුට කියනවා එයාට නම් මාමා විතරයි ඉන්නේ කියලා. මාමා DTV කියලා ලෝකල් channel එකක් කරනවා. මාමගේ ආශාව තමයි මේ channel එක සැටලයිට් channel එකක් කරන එක කියලා ඉදයා අම්මුට කියනවා. පහවදා උදේ තමයි සචින්ලා පොලිසියේ ඉඳලා එන්නේ. ඔන්න ඉතින් මේ විදියට සචින්ලා ඉදලා යාළුවෝ සෙට් එකම එකටම වගේ කාලය ගත කරන්න ගන්නවා. ටික දවසක් යද්දී ලාඩෝ සචින් දෙන්නා මැරි කරනවා. ලාඩෝ අම්මු දෙන්නා ඩිග්‍රී එක ඉවර කරනවා. මෙතනින් පස්සේ අම්මු ගමට යන්න තමයි හදන්නේ. ඉදයාගේ යාළුවෝ හැමෝම දන්නවා ඉදයා අම්මුට ආදරය කරනවා කියලා. යාළුවෝ ඉදයාට කියනවා අද අම්මු ගමට යන්න හදන්නේ. ඒ නිසා ඔයාගේ ආදරය එයාට කියන්න කියලා. මොකද අම්මුත් හරිම ලැජ්ජයි. එයාගේ හිතේ ඔයා ගැන ආදරයක් තිබ්බත් එයා ඔයාට කීයටවත් කියන්නේ නැහැ කියලා ලාඩෝ ඉදයාට කියනවා. අම්මු ගමට යන නිසා යාළුවෝ සෙට් එක එකතු වෙලා පාටි එකක් දානවා. මේ පාටි එකේදී ඉදයා හිතනවා අම්මුට ප්‍රොපෝස් කරන්න. හැබැයි ඉදයාට ඒක කරගන්න වෙන්නේ නැහැ. ඉදයා යාළුවොත් එක්ක රේල්වේ ස්ටේෂන් එකට යනවා අම්මු ඇරලවන්න. හැබැයි ඉදයාට මෙතනදිවත් අම්මුට මේක කියාගන්න බැරි වෙනවා. ඉදයා අම්මු ට්‍රේන් එකට නැගපු වෙලාවේ එයාට කොහොම හරි කියනවා කියලා අම්මු ළඟට ගියත් මේක එයාට කියාගන්නම් බැරි වෙනවා. ඉතින් අම්මුත් බලාගෙන ඉන්නවා ඉදයා මේ ගැන මොන හරි කියයි කියලා. අම්මු ඉදයාට කියනවා ඔයා හිතන පතන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා. ඒත් එකම ට්‍රේන් එක යනවා. හැබැයි ඉදයාට එයාගේ ආදරය ගැන කියාගන්න බැරි වෙනවා. මේ සිද්ධිය දිහා බලාගෙන හිටපු අංකල් කෙනෙක් ඇවිල්ලා ඉදයාට කියනවා ඔයාව දකිද්දී මට මගේ යාළුවෙක්ව මතක් වුණා කියලා. ඔයාට ට්‍රේන් එක යන්න කලින් ඔයාගේ ආදරය ගැන කියන්න තිබුණානේ කියලා මේ අංකල් ඉදයාට කියනවා. ඉතින් මේ අංකල් ඒ වගේම කියනවා එයාගේ යාළුවටත් කවදාවත්
එයා ආදරය කරපු ගෑල් ළමයාට ආදරය ගැන කියා ගන්න බැරි වුණා කියලා. ඉදයාගේ මේ කතාව ආසාවෙන් අහන් ඉන්න සූර්යත් දැන් අවුලෙන් ඉන්නේ. ඉදයාට එයාගේ ආදරය ගැන කියා ගන්න බැරි වුණ එක ගැන. ඉතින් සූර්යත් එක්ක කියනවා ඊට පස්සේ අවුරුදු ගාණක් ගෙවිලා ගියා. ඒ කාලේ එයාගේ යාළුවෝ කසාද බැන්දා සමහර බැඳීම් වෙන්නුණා කියලා. ඉදයා මේ විදිහට කියන්නේ සචින් ලාඩෝ දෙන්නා මේ කාලය ඇතුලේ ඩිවෝස් වෙලා තියෙනවා. ඉදයාගේ මාමා එයාගේ කේබල් ටීවී එක දියුණුව මට්ටමකට අරගෙන එනවා. දැන් එයාලා සුපිරිම කම්පැනි එකක් කරගෙන යනවා. ඒ විතරක් නෙමෙයි මෙයාලා සුපිරිම පෝසත් ජීවිතයක් තමයි දැන් ගෙවන්නේ. 2019 අවුරුද්ද ආවට පස්සේ සචින් හදන්නේ ආයෙත් මැරි කරන්න. සචින් ඉදයාටයි එයාගේ යාළුවන්ටයි සචින්ගේ මේ වෙඩින් එකට ආරාධනා කරනවා. මේ සිද්ධියත් එක්ක ඉදයා ප්‍රභූගේ වයිෆ් එක්ක ලාඩෝව බලන්න යනවා. ලාඩෝ නම් ගොඩක් කවුලෙන් ඉන්නේ එයාලගේ ඩිවෝස් එක ගැන. හැබැයි ඉදයා එයාව බලන්න ආපෙක් ගැන ලාඩෝට ගොඩක්ම සතුටුයි. ඉදයා සචින්ගේ වෙඩින් එකට ගමට පිටත් වෙලා යනවා. සචින් ඉදයාව ගන්න එයාගේ මනමාලිගේ පැත්තේ කෙනෙක්ව එවලා තියෙනවා එයාපෝට් එකට. ඉදයා වාහනයට නගින වෙලාවේ තමයි දකින්නේ මේ වාහනේ ස්කූල් කාලේ එයා ආදරය කරපු සෑම් ඉන්නවා කියලා. සෑම් සචින්ගේ වෙන්න වයිෆ්ගේ පැත්තේ නෑදෑ කෙනෙක්. වාහනේ නවත්තපු වෙලාවක තමයි සෑම් ඉදයාව දකින්නේ. සෑම් ඉදයාව අඳුනගත්ත ගමන් කතා කරනවා ඔයා අපේ ටියුෂන් එකේ හිටපු ඉදයා නේද කියලා. ඉතියා සෑම් දැක්ක ගමන් හරිම සතුටෙන් තමයි ඉන්නේ. ඉදයා මෙයාගෙන් අහනවා ඔයා සමන්තද සංයුක්තද කියලා. සෑම් ඉදයාට කියනවා මම ටියුෂන් ක්ලාස් එකේ හිටපු සමන්තා සංයුක්ත දැන් මැරි කරලා ඕස්ට්‍රේලියාවල ඉන්නේ කියලා. එන්න කතා කරන ගමන් එද්දී සචින් ඉදයාට කෝල් කරලා කියනවා එයාගේ වෙඩින් එකට ලාඩෝත් එනවලු එයාව කොහොම හරි ෂේප් කරගන්න ඕනේ කියලා. සචින් බීලා හිටපු වෙලාවක ලාඩෝටත් එයාගේ වෙඩින් එකට ආරාධනා කරලා. ලාඩෝ ගැන මනමාලිගේ පැත්තේ අය දැනගත්තොත් අවුලක් වෙන නිසා සචින් ඉදයාට කියනවා එයාපෝට් එකට ගිහිල්ලා ලාඩෝව අරගෙන එන්න කියලා. ඉදයා සෑම්ටයි එයාගේ මාමටයි කියනවා ආපහු එයාපෝට් එකට යාළුවෙක් ගන්න යන්න ඕනේ කියලා. මම ටැක්සි එකක් දාගෙන ගිහිල්ලා එයාව එක්කගෙන එන්නම් කියද්දී සෑම්ගේ මාමා කියනවා වාහනේ ඉඩ තියෙනවා ඒ නිසා යාළුවත් අරගෙනම අපි යමු කියලා. ලාඩෝ එයාපෝට් එකෙන් ආපු ගමන් ඉදයාට හග් එකක් දෙනවා. සෑම්ගේ මාමා හිතන්නේ ලාඩෝ කියන්නේ ඉදයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා. ඉතින් ඒ නිසා සෑම්ගේ මාමා සෑම්ටත් මේක පෙන්නනවා. ඉදයා ෂේප් එකේ ලාඩෝට කියනවා වාහනේ ඉන්නේ මනමාලිගේ පැත්තේ අය ඒ නිසා එයාලට සැක හිතෙන මොකුත්ම කරන්න එපා කියලා. ලාඩෝ නම් සචින් ආයේ මැරි කරනවට අවුලෙන් තමයි ඉන්නේ. වාහනේ යන ගමන් පවා එයා ඉදයා එක්ක ඒ ගැන කතා කරන්න හදද්දී ඉදයා ලාඩෝව ෂේප් කරගන්න තමයි හදන්නේ. මේක නිසා සෑම්ගේ මාමයි සෑම් දෙන්න හිතන්නේ මේ දෙන්න ආදරය කරන කපල් එකක් කියලා. මනමාලිගේ ගෙදරට ආපු ගමන්ම සෑම් ඉදයාලට කතා කරන්නවත් නැතුව ගේ ඇතුළට යනවා. සචින් ඉදයාගෙන් අහනවා ලාඩෝව ෂේප් කරාද කියලා. ඉදයා කියනවා හැමෝම හිතන් ඉන්නේ ලාඩෝ මගේ කෙල්ල කියලානේ කියලා. සචින් කියනවා අම්මෝ එහෙනම් මවුලක් නෑ මචෝ. ඒක කොහොමත් ඔයාට අවුලක් නෑනේ කියලා සචින් කියනවා. කොහොම හරි එදා රෑ සචින් අවුලෙන් ඉන්නේ ලාඩෝ මොකක් හරි කේස් එකක් දායිද කියලා බයෙන්. ලාඩෝ සචින් ගාවට ඇවිල්ලා කියනවා කසාදේ නවත්තන්න අපි ඊට පස්සේ කතා කරගමු කියලා. සචින් ලාඩෝට කියනවා ලාඩෝ මම ඔයාට ගොඩක් රෙස්පෙක්ට් කරනවා. හැබැයි පවුල් දෙකක් මේ කසාදෙට ගොඩක් මහන්සි වෙලා ලෑස්ති වෙලා තමයි ඉන්නේ. එයාලා මේ රෑ සතුටෙන් නිදාගෙන ඉන්නේ මේ කසාදේ ලස්සන්ට වෙයි කියලා හිතලා ඒ හැමෝගෙම බලාපොරොත්තු කඩලා මාව බඳින්න ඉන්න ගෑල් ළමයාගේ ජීවිතේම විනාශ කරලා අපි ආය කසාද බඳින්න ඕනේ නම් අපි දැන්ම බඳිමු කියලා තමයි සචින් කියන්නේ. ඒ වගේම සචින් කියනවා මම ඔයාට ගොඩක් ගරු කරනවා. මම මේකෙන් එළියට ආවත් තාම ඔයාට මේකෙන් එළියට එන්න බැරි වෙලා තියෙනවා කියලා තමයි සචින් ලාඩෝට කියන්නේ. ඉතින් සචින්ගේ කතාවත් එක්ක ලාඩෝ ආයෙමත් කාම් ඩවුන් වෙනවා. සචින් අහනවා ඔයා කවදාවත් අපේ ෆොටෝ පෙන්නලා බ්ලැක්මේල් කරන්න එහෙම නෑ නේද කියලා. ලාඩෝ hina වෙලා සචින්ට කියනවා මම ඔයාට වඩා ලස්සන කෙනෙක්ව බැඳලා පෙන්නන්නම් කියලා. ඉතින් මේ කතාබහ සෑම් අහගෙන ඉන්නවා. සෑම් ඉදයා ළඟට ඇවිල්ලා හැපි එකෙන් වගේ අහනවා ඒ කියන්නේ අරයා ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් නෙමේ නේද කියලා. ඉදයා කියනවා නෑ යාමගේ යාළුවෙක් කියලා. ඔන්න ඉතින් ඊළඟ දවසේ රෑ සෑම් හොරෙන්ම ගෙදරින් එළියට යන්න හදනවා. ඉදයා මේක දැකලා සෑම්ගෙන් අහනවා ඔයා කොහෙද යන්න හදන්නේ කියලා. සෑම් කියනවා ඒ දවස්වල අපේ ටියුෂන් ක්ලාස් එක ළඟ පානිපූරි කඩයක් තිබුණා නේද? අන්න එතනින් පානිපූරි කන්න ඕනේ කියලා. ඉදයා සෑම් එක මෙතෙන්ට එනවා. එයාලා ටියුෂන් ක්ලාස් එකටත් ගිහිල්ලා එයාලගේ පරණ මතක කරගන්නවා. ඉදයා මේ වෙලාවේ දැනගන්නවා හෙට වෙද්දී සෑම් මහපව ඇමරිකාවලට යනවා කියලා. ඉදයා පහවදා උදේ ඔෆිස් එකේ හිටියත් සෑම්ම මතක් වෙන්න ගන්නවා. ඉදයාට ඕනේ වෙනවා සෑම් රට යන්න කලින් එයාගේ හිතේ සෑම් ගැන තිබුණු ආදරය ගැන කියන්න. නිසා ඉදයා කෙලින්ම එයාපෝට් එකට යනවා. ඒත් ඉතින් ඉදයා පරක්කු වැඩි. සෑම් මේ වෙනකොටත් ෆ්ලයිට් එකේ යන්න ගිහිල්ලා.
හැබැයි එයාපෝට් එකේදී සෑම්ට එයාගේ ස්කූල් යාළුවා ජුජුව හම්බ වෙනවා. ඉතින් ඉදයා ඒක ගැන හිතලා සතුටු වෙනවා. ඉදයාගේ මාමා නම් බය වෙනවා ඉදයාත් එයා වගේම තනිකඩවම ඉඳී කියලා. ඒ නිසා මාමා ඉදයාට කසාද බඳින්න කියලා කියනවා. ඉදයා ටික දවසකින් නිවුස් වලින් දකිනවා සෑම් අභ්‍යවකාශ යානයකින් පරීක්ෂණ වගේකට අභ්‍යවකාශයට යනවා කියලා. ඉතින් මේ ඉදයාගේ කතා අහන සූර්යාට දැන් නම් මැති වෙලා තියෙන්නේ ඉදයාගේ එක දිගට ෆේල් වුණු ආදර කතා අහලා. ඉදයාගේ යාළුවෝ කියනවා ඉදයා ඊට පස්සේ අදිති කියන ගෑල්ළමයාත් එක්ක එන්ගේජ් වුණා කියලා. ඉදයාට අදිතිව මාමා තමයි හොයලා දීලා තියෙන්නේ. ඔන්න ඉතින් වෙඩින් එකට shopping කරන්න ගියපු වෙලාවක ඉදයාට අහම්බෙන් අම්මුව හම්බ වෙනවා. අම්මු ඉදයා ළඟට ඇවිල්ලා කතා කරනවා. අම්මු ඉදයාට කියනවා මම ගැන වැරදියට හිතන්නේ නැත්නම් මං ඔයාලට දෙයක් කියන්නම්. මං ඔයාට කොලෙජ් කාලේ ඉඳලා හිතින් ආදරය කරා. හැබැයි ඒක මට කියාගන්න බැරි වුණා කියලා. ඉතින් අම්මු මේක බොහොම අමාරුවෙන් තමයි කියාගන්නේ. මේක කීවට පස්සේ අම්මුට මාරම නිදහසක් වගේම සතුටක් දැනෙනවා. දැන් අම්මු කසාද බැඳලා එයාට බබාලා දෙන්නෙකුත් ඉන්නවා. හැබැයි කොලෙජ් කාලේ ඉදයා ගැන ආදරයක් ඇති වුණා කියන එක අම්මුට ඉදයාට කියන්න ඕන වෙලා තියෙනවා. ඒ නිසා තමයි අම්මු මේ ගැන ඉදයාට කියන්නේ. අම්මු මාරම සතුටෙන් තමයි මෙතනින් යන්නේ. ලාඩෝ දැන් US වල තමයි ඉන්නේ. ඉදයා ලාඩෝට කෝල් එකක් අරගෙන කියනවා මට සෑම්ම හම්බෙලා මම කලින් ආදරය කළා කියලා සෑම්ට කියන්න ඕනේ කියලා. ඒත් ඉතින් ඉදයාගේ වෙඩින් එකට තව දවස් 10ක් 15ක් තමයි තියෙන්නේ. ඉදයා මාමා ගාවට ගිහිල්ලා කියනවා එයාගේ බැච්ලර් පාටි එක USA වල ගන්න ඕනේ කියලා. මාමා කියනවා ඔයා ගියාට අවුලක් නැහැ. හැබැයි අදිතිගෙන් අහලා එයා කැමති නම් විතරක් යන්න කියලා තමයි මාමා කියන්නේ. ඉදයා අදිතිකාවට ගිහිල්ලා මේක ගැන අහනවා. අදිති කියනවා අවුලක් නැහැ ඔයා ගිහින් එන්න කියලා. ඉදයා අදිතිට කියනවා හැබැයි මට ආපහු එන්න වෙන්නේ වෙඩින් එකට දවස් 2කට කලින් තමයි කියලා. අදිති ඉදයාට කියන්නේ ඒක අවුලක් නෑ කියලා. ඉතින් ඉදයා යාළුවොත් එක්ක USA වලට යනවා. ලාඩෝ මෙයාලව ගන්න එනවා. ලාඩෝ ඇරුණාම ඉදයාගේ අනිත් යාළුවෝ ඉදයාගේ මේ ප්ලෑන් එක ගැන දැනගෙන හිටියේ නෑ. ඉදයා හැමෝටම මේ ගැන කියවට පස්සේ යාළුවෝ නම් කියන්නේ කසාදේ අත ළඟ තියාගෙන මේ වගේ දේවල් කරන්න එපා කියලා. ඒත් ඉතින් ඉදයා කියනවා සෑම්ව හම්බ වෙලා දවස් 2ක් ඇතුළත එයා මීට කලින් ඉඳන් සෑම්ට ආදරය කළා කියලා විතරක් කියන්නම් කියලා තමයි ඉදයා යාළුවන්ට තේරුම් කරන්නේ. මොකද අම්මුගේ හිතේ තිබ්බ ආදරේ ඉදයාට කීවට පස්සේ අම්මුට ලොකු නිදහසක් දැල්ලා තියෙනවා. ඉතින් ඉදයාටත් ඕනේ සෑම්ට මේක ගැන කියලා එයාගේ හිත නිදහස් කරගන්න. ඔන්න ඉතින් ඉදයා නාසයකට ගිහිල්ලා සෑම්ව හම්බ වෙනවා. සෑම් මාස 6කට පස්සේ තමයි මේ විදියට එයාට හුරු පුරුදු මූණක් දකින්නේ. ඒ නිසා සෑම්ට ගොඩක්ම සතුටුයි. ඉදයා සෑම්ට කියන්නේ බිස්නස් වැඩකට ආවා ඒ ගමන් නාසයක බලන්න හිතුණා කියලා. සෑම් ඉදයාට කියනවා එයාට දැන් දවස් ගාණක් ෆ්‍රී නිසා දවස් 10කට නිව්යෝක් වලට එනවා. ඔයා කැමති නම් අපි එහිදී හම්බෙමු කියලා. ඔන්න ඉතින් ඉදයා සෑම්ව නිව්යෝක් වලදී හම්බ වෙනවා. සෑම් ඉදයා එක්ක ගොඩක් විනෝද වෙන්න ගන්නවා. ඉතින් දවස් 10ක් පුරාවටම මෙයාලා විනෝද වෙනවා. ඉදයාගේ යාළුවොත් මෙයාලට පේන්නේ නැති වෙන්න නිව්යෝක් වල විනෝද වෙනවා. මොකද ඉදයා සෑම්ට කියලා තියෙන්නේ එයා තනියම තමයි ඇමරිකාවලට ආවේ කියලා. දවසක් සෑම් මෙයාගේ නිවුන් සහෝදරියට කතා කරලා අහනවා ඔයා චෙන්නයි වලට ගියාද කියලා. සංයුක්තා කියනවා මම චෙන්නයි වල ඉන්නේ. ඔයා මොකද කරන්න කියලා සංයුක්තා සෑම්ගෙන් අහනවා. මේ වෙලාවේ සෑම් කියනවා මම මගේ ආදරය ගැන එයාට කියන්න යන්නේ කියලා. සෑම් ඉදයා ගැන සංයුක්තාට කියනවා. ඉතින් සංයුක්තත් ඉදයා කවුද කියලා දන්නවා. ඔන්න ඉතින් ඉදයාගේ යාළුවා නම් ඉදයාට කියන්නේ ඔයා වෙඩින් එක අත ළඟ තියාගෙන වැරදි පාරක තමයි යන්නේ. ඔයා කීවේ සෑම්ට ඉස්සර ආදරය කරපු එක ගැන කියන්න ආවා කියලානේ. හැබැයි දැන් තත්ත්වය වෙනස් වෙලා ඔයා තවත් සෑම්ට ආදරය කරනවා වගේ අපිට පේනවා කියලා තමයි යාළුවා නම් කියන්නේ. දවස් 2කින් වෙඩින් එක එනවා. අදිතිට ඔයා මොනවද කියන්න හිතාගෙන ඉන්නේ කියලා යාළුවෝ ඉදයාගෙන් අහනවා. මේ කතාව සෑම් එළියට වෙලා අහගෙන තමයි ඉන්නේ. සෑම් අවුලෙන් ඇතුළට ඇවිල්ලා ඉදයාට කියනවා මේ දවස් 10 ඇතුළත ඔයා මට බොරු ගොඩක් කියලා රැවට්ටුවද කියලා අහනවා. මොකද ඉදයා කිව්වේ බිස්නස් වැඩකට තනියම USA ආවා කියලානේ. සෑම්ට හොඳටම ඉදයා ගැන කලකිරලා මෙතනින් යන්න යනවා. ඉදයා සෑම්ට තේරුම් කරන්න හැදුවත් සෑම් හිතන්නේ ඉදයාව දවස් 10කට විනෝද වෙන්න තියාගත්තා කියලා. ඉතින් මේ සිද්ධියෙන් පස්සේ තමයි ඉදයාලා ඇමරිකාවේ ඉඳලා ඉන්දියාවලට එන ගමන් ඉන්නේ. එයාපෝට් එකට ආවාම ඉදයාගේ කතා අහපු සූර්යා ඉදයාට කියනවා එහෙනම් මම මෙතනින් කැපෙනවා කියලා. ඉදයා සූර්යාට වෙඩින් එකට ආරාධනා කරනවා. සූර්යා කියනවා ඔයාගේ කතාව තවත් නම් මට දරා ගන්න බෑ. මම මෙතනින් යන්නම් කියලා. ඒත් ඉතින් සූර්යාව ගන්න එයාපෝට් එකට ඇවිල්ලා ඉන්නේ ඉදයාගේ පොඩි කාලේ ක්‍රෂ් එක ගීතා ටීචර්. ඒ වෙලාවේ ඉදයාලා ගීතා ටීචර් කියලා එයාට කතා කරද්දි තමයි සූර්යාට තේරෙන්නේ ඉදයාලා එක්ක එකතු වෙලා එයා බැලලා තියෙන්නේ Tamanටම කියලා. ගීතා ටීචර් විස්තරේ කීවාම එයා ඉදයාගෙන් අහනවා දැන් ඔයා මොකද කරන්න හදන්නේ කියලා. ගීතා ටීචර් නම් ඉදයාට කියන්නේ හිතට දැනෙන දේ විතරක් කරන්න කියලා. සූර්යා නම් වෙඩින් එකට එන්න බෑ කියනවා. ඒ නිසා ඉදයාලා වෙඩින් එක තියෙන හොටෙල් එකට එනවා.
ඉදයා මාමට සේරම විස්තරය කියලා කියනවා මේ කසාදේ නවත්තන්න කියලා. මාමට හොඳටම අවුල් ගිහින් කියනවා මම අදිතිට මොනවද කියන්නේ? ඔයා මාස 6ක් එයාව ආශ්‍රය කරත් එක්කනේ කියලා. අනික නගරේ සේරම ලොකෝ පවා වෙඩින් එකට දැන් ඇවිල්ලා තමයි ඉන්නේ. මේ වෙලාවෙම කසාදේ නවත්තන්න ඕනේද කියලා ඉදයාගේ මාමා ඉදයාගෙන් අහනවා. මාමා ගැන හිතලා ඉදයා කසාදෙට කැමති වෙනවා. ඉදයාගේ යාළුවන්ටත් මාමා ගිහින් කියනවා ඔයාලා ඉදයාගේ යාළුවෝ නිසා එයාගේ ආදරේ දිනවන්න හිතනවා ඇති. ඒත් ඉදයා කසාද බඳින්න ඕනේ අදිතිව. ඒක තමයි එයාට හොඳම තීරණය කියලා. ඔන්න ඉතින් යාළුවන්ට තේරෙනවා එයාලා ඉදයාගේ යාළුවෝ වුණත් ඉදයාගේ ආදරය දිනවන්න එයාලා කිසිම උදව්වක් කරලා නැහැ කියලා. ඒ නිසා දැන්වත් එයාලා ඉදයාගේ කසාදේ නවත්තලා ඉදයාට උදව් කරන්න තමයි හදන්නේ. ඉදයා දැන් විවාහ මණ්ඩපේ වාඩි වෙලා ඉන්නේ. ඒත් එක්කම සූර්යා සෑම්බයි එයාගේ වයිෆ් එක්ක මේ හොටෙල් එකට එනවා. සූර්යා සෑම්ව ඉස්සරහින්ම වාඩි කරවනවා. ඉතින් ගීතා ටීචර් සූර්යාට බල කරලා තියෙනවා ඉදයාගේ කසාදේ නවත්තන්න මොනවාම හරි කරන්න කියලා. ඒ නිසා තමයි සූර්යා මේ විදිහට කරන්නේ. පුදුම් වෙලා බලාගෙන ඉන්නවා. ඉදයාගේ යාළුවෝ සූර්යාගෙන් අහනවා මොකක්ද අපි දැන් කරන්න කියලා. ඉදයාගේ මාමා නම් මේක නවත්තන්න දෙන්නේ නැහැ කියලා තමයි යාලා කියන්නේ. සූර්යා ඉදයාගේ මාමා ළඟට ගිහින් කියනවා මාමා ඔයා නම් හරිම උතුම් කෙනෙක්. ඉදයාව මේ වෙනකම් ඔයා බලාගත්තනේ ඒ වගේම තමයි ඉදයාත් ඔයාට ගොඩක් ආදරේ කියලා. ඒ නිසානේ එයාගේ ආදරේ පවා අත්හැරලා ඔයා කියන කෙනාව බඳින්න හදන්නේ කියලා තමයි සූර්යා කියන්නේ. ටික දවසකින් ඉදයා හිත හදාගනි. ඒ නිසා ඔයා ඒ ගැන හිතන්නේ නැතුව වෙඩින් එක ජයටම කරන්න කියලා සූර්යා මාමට කියනවා. ඉතින් මේ කතාව ඇහුවට පස්සේ ඉදයාගේ මාමට ගොඩක් අවුල් යනවා. ඊට පස්සේ එයා ටිකක් කල්පනා කරලා ඉස්සරහට ගිහිල්ලා මයික් එකක් අරන් හැමෝටම කියනවා ඉදයාගේ කැමැත්තෙන් නෙමේ මේ විවාහය වෙන්නේ. මේක වුණොත් අදිති ඉදයා දෙන්න ජීවිත කාලෙම විඳවයි. ඒ නිසා මේ වෙඩින් එක කරුණාවෙන් අපි නවත්තමු කියලා තමයි මාමා හැමෝගෙම ඉල්ලන්නේ. ඉදයා ගෑල් ළමයෙක්ට ආදරය කරනවා කියලා දැන අදිති එක්ක විවාහයකට කතා කරපු එක ගැන ඉදයාගේ මාමා අදිතිගෙන් සමාව ගන්නවා. අදිතිගේ තාත්තා මෙතන රණ්ඩුවක් ඇති කරගන්න හැදුවත් අදිති එයාගේ තාත්තට කියනවා මේ කසාදේ වුණත් වැඩක් නෑ තාත්තේ. වෙන කෙනෙක්ට ආදරය කරන කෙනෙක් මට කසාද බඳින්න ඕනේ නෑ කියලා. ඉතින් අදිති මැදිහත් වෙලා මේ කසාදේ නවත්තනවා. සූර්යා ගිහින් අදිතිවත් සනසවනවා. එයා අදිතිට කියනවා ඉදයා කියන්නේ රොමැන්ටික් කෙනෙක් නෙමෙයි. ඔයාගේ වෙලාවට තමයි ඔයා බේරුනේ කියලා. ඉතින් මේ වෙලාවේ නම් අදිතිටත් hina යනවා. ඉදයා සෑම් දිහා බලාගෙන ඉඳලා අහනවා ඔයාගේ අක්කා කොහෙද කියලා. ඇත්තටම සූර්යා එක්කන් ඇවිල්ලා තියෙන්නේ චෙන්නයි වල ඉන්න සංයුක්තා. සූර්යා කියන්නේ මේ ඉක්මනින් ඉදයා ආදරය කරන සෑම්ව ගේන්න බැරි වුන් නිසා තමයි සංයුක්තව එක්කගෙන ආවේ කියලා. කොහොම හරි ඉදයාට අඳුන ගන්න පුළුවන් වුණානේ මේ සංයුක්තා කියලා. අවසානයේ දවස් ගාණක් ගියාට පස්සේ අභ්‍යවකාශ යානයක ඉන්න සෑම්ට කෝල් එකක් එනවා ඉන්දියාවේ. ෆිල්ම් එක පටන් ගද්දිම සෑම්ට කෝල් එකක් ආවේ. ඒ කෝල් එක තමයි මේ. සෑම්ගේ නංගිගේ පවුල අයයි ඉදයාගේ යාළුවෝයි සෑම්ට කියන්නේ ඉදයා ඔයාට ගොඩක් ආදරෙයි. ඒක අපි හැමෝම දන්නවනේ කියලා. ඇයි තවත් ඔයා ගණන් උස්සන්නේ කියලා තමයි සෑම්ගෙන් මෙයාලා අහන්නේ. සෑම් කියනවා එහෙනම් ඉදයාට මම ඉස්සරහට ඇවිල්ලා මේ කෝල් එක කට් වෙන්න කලින් එයාගේ ආදරය ගැන කියන්න කියලා. ඉදයා සෑම් ගාවට ඇවිල්ලා එයාගේ ආදරය ගැන කියන්න තමයි හදන්නේ. ඒත් ඉතින් ඉදයාට මේ කෝල් එක කට් වෙනකම්ම මම ඔයාට ආදරය කියන වචන තුන කියා ගන්න බැරි වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ සුපිරිම ෆිල්ම් එක අවසාන වෙන්නේ. ඉතින් මේ මූවි රීකැප් එක ගැන ඔයාලගේ වටිනා අදහස කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න කියලා ආදරයෙන් මතක් කරනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක් වේවා.